හැලෝ. යා රසිත ඉන්නවා ලයින් එකේ. ආ රයිට්, ඔව්. ඔව් දැන් ඊයේ කතා කරලා ගියාම පස්සේ මං ඊයේ මෙයා ආවම එයා පල්ලෙහාට ගිහිල්ලා ආයෙම මේ අපේ චරිත් කතා කරන් පස්සේ මේ මధు නංගි ආවා එළියට. ආයෙම ආවා මට කතා කරලා. ආවට පස්සේ මම කිව්වා දැන් හෙට ගෙදර වැඩසටහන වෙනකොට අර තව ලක්ෂ අපි තව 1000ක් දෙන්න තියෙනවා කියලා කිව්වා. ඒක දෙවෙනි වැඩේට ලක්ෂ රිමාන්ඩ් කරන වැඩේට සෝරි මේ දානවට රිමාන්ඩ් කරවන්නට ලක්ෂ DO වැඩේට DO වැඩේට ලක්ෂ 1000ක් දැන් ලෑස්ති කරන්න ඕනේ කිව්වහම පස්සේ එයා කිව්වා හරි අයියේ මමත් ඒක ගැන තමයි මේ කල්පනා කර කර ඉන්නේ සයි සල්ලි මේ ඉල්ලුවාද කියලා ඇහුවා. කවුද කියලා මං කිව්වා ඉතින් මෙහෙමයි මේ ඇත්ත වශයෙන්ම මේ රකිත පුතාට එහෙම සල්ලි අවශ්‍යතාවයක් නෑ. නමුත් මෙතන මේ වැඩසටහනට යන්න තියෙනවා. තප්පරකින්. හැලෝ. ඔව් ඊට පස්සේ මම කිව්වා මේ කට්ටිය මේ මෙච්චර ගිය පාරත් මේ 1000ක් ගත්තේ ලක්ෂ 1000ක් ගත්තේ මේ ඒවට අදාළ තැන් වලටයි මේකයි මෙහෙම කතා කරගෙන ඉද්දි එයා කිව්වා මෙන්න මෙහෙම කතාවක් එයා කිව්වා. මේ ඊට පස්සේ මම කිව්වා මං ඕක වැඩි කතා කරන්න එක මං කිව්වා මේ මම හිතන විදියට අයියේ අර මේ ගෙවන අරබ ගෙවන ඒවා හරි කියලා කිව්වා. නිකන් ඒක කිය මම අර ඇත්ත කියන්න එපා. ඒ කියන්නේ අපේ DO එක ක්ලියර් කරන්න අර හෙට මෙහෙට හතර වටේට ඔය ඉන්නේ සමන් එක නායකලට ඔය අර අපේ තියෙන සෙක්‍රටරිලට එහෙම තියෙන කට්ටියට කියන නේද තාම පොලිසියට නම් දීලා නෑ. එදා මම කිව්වනේ සල්ලි භාගයයි දීලා තියෙන්නේ. මේ භාගයක් අදාළ තැනට දීලා තියෙනවා. නමුත් ඒ පුද්ගලයා එනකන් ඉන්නේ. ඒ පුද්ගලයා අනිවාර්යයෙන්ම ජූන් වල 25 මේ කට්ටිය අපේ කට්ටිය පත් කරගන්නවා. ඒක 105,000 ෂුවර්. හරි දැන් ඒ වුණාට ඒකයි ඒක ප්‍රශ්නයක් නෑ. මට ඒක මං පොරොන්දු වුණානේ. ඒක අදාළ නෑ කට්ටිය සල්ලි ඒ කට්ටිය බෙදාගත්තත් මට කර මං කිව්වා ඒ කට්ටිය මේ සල්ලි බෙදා ගන්න ඕන කට්ටිය නෙවෙයි. ඒ කට්ටිය මේ ඇත්ත වශයෙන්ම ඒ යන මිලට අපි අගයක් දෙන්න ඕනේ. ඒක හරි. අපි එයාට දුන්නා මෙයාට දුන්නා නෑ කියලා කිව්වා. දැන් වුණත් ඔයා බලන්න කිව්වා. දැන් වුණත් අපි ඔතන ඉන්න කට්ටිය සෙට් කරගන්න 100 150 ලක්ෂ 10 2 3 ගන්න නෑ කිව්වා. ඔයාගේ මල්ලිගේ තියෙන 9 මේකට ගන්නව නම් පටන් ගන්නෙ නිකන් පියන් වුණත් ලක්ෂ 10න් පටන් ගන්න කිව්වා. ඔය කෙනෙක් වුණත් ලක්ෂ 25 කියලා පටන් ගන්න කිව්වා. කියලා ගෑණිය බැලන්ස් කරලා තියෙන්නේ. දැන් වැඩසටහන ඉක්මනට ක්‍රියාත්මක කරලා මේ ඉතුරු 10 ගත්තනම් හරි ටක් ගාලා. දැන් මම දැන් ඔයාට මේකේ මතක තියාගන්නකෝ. දැන් ඔය අපි දැන් දේශබන්දු මහත්තයාට ලක්ෂ අපි එතන 500ක් දුන්නානේ. හරිද? 500ක් දුන්නට පස්සේ ඒ දුන්න එක කවුද දන්නේ එච්චරයි. කවුරු හරි දන්නවද? ඔයාගේ පැත්තෙන් හරි කවුරු හරි දන්නවද? එකම එක පුද්ගලයෙක් දන්නවා. ඒ කමක් නෑ එයා දැනගන්න. කමක් නැද්ද ඒක? ඔව් දැන් කවුරුත් දන්නේ නෑනේ. එච්චරයි. නෑ. දැන් මෙයා කියන දැන් පොලිස්පතිතුමා ඇවිල්ලා තියෙනවා. දැන් චරිත්ගේ යාළුවානේ පොලිස්පතිතුමා. දැන් ඉන්න දේශබන්දු මහත්තයා. ඉතින් චරිත්ගේ අතේ ඉන්නවා නම් ජර ඇයි මේක කරන්නේ නැත්තේ? ඇයි මේක පරක්කු කරන්නේ නැත්තේ? අපිට නඩු පරක්කු කරන්නේ දැන් කිව්වේ ඊයේත් ඔය. මම කිව්වා මම දේශබන්දු මහත්තයාගේ නමක් මම ගෑවුවේ නෑ. ඇත්තටම වැඩක් නෑ ගාලා. ඒක මොකද දේශබන්දු මහත්තයාගේ ඇග්‍රීමන්ට් එක තියෙන වත් එක්කනේ. තේරෙනවද? මම කිව්වා නම් ගියේ ඔයා මරන්න නැතුව ජීවත් වෙන්නේ අද වුණත් දේශබන්දු මහත්තයා අතින්. ඒතර දේශබන්දු මහත්තයාට ඔය කට්ටිය සල්ලි දුන්නේ එයා මරන්න නැතුව ඉන්න කියලා. කියලා මං කිව්වා මම දන්නේ නෑ. ඔයා ඉස්සෙල්ලාම අර කතා අපි ඒවා කියන්න ඕනේ නෑ නේ අද. එයාට කියන්න ඕනේ නෑ සල්ලි දුන්න එක. ඒක තමයි මහත්තයාට කිව්වේ. දැන් ඒ එක්කෙනෙක් දන්නවා කියන්නේ රකිත විතරක් දන්නේ. රකිත විතරක් දන්නේ. නෑ. රකිත විතර නම් කවු වෙන පිට මිනිස්සු දන්නවද ඔයාගේ කවුරු හරි? පොලිසිය මිනිස්සු කවුරුත් දන්නේ නෑ. ඒ වෙලාවේ එතන හිටපු තව අනිත් පුද්ගලයා දන්නවා. එච්චරයි. එයාගේ කටින් හරි මෙහෙම ගිහිල්ලා තියෙනවද ඔයා සල්ලි දුන්නේ එයාට කියලා? නෑ, ඒගොල්ලෝ කවදාවත් පුද්ගල පුද්ගලයෝ අඳුරන්නේ නෑ, දන්නෙත් නෑ, කවදාවත් කතා කරන්නේ. ඒක දේශබන්දු මහත්තයා කතා කරන්නේ. ඔව්, දේශබන්දු මහත්තයාගේ කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයාගේ හිතවතෙක්ද? දෙන්නගේම හිතවතෙක්. අරුණද? ඔව් අයියා. ඔව් අයියා. මෙමයයි අර ප්‍රශ්නේ කවුරුත් ඔක්කොම බෝලේ පාස් කරනවා. ඒ කට්ටිය කියනවා මේ මෙතන මේ නංගිට කියලා තියෙනවා මේ සල්ලි ඔක්කොම ඔයාට දුන්නා කියලා. රකිත. මොකක්? මේ ඉන්නකෝ මේ නංගිට පොඩ්ඩක් කතා කරන්න. පොඩ්ඩක් ඉන්නකෝ. මේ වෙච්ච දේ අහන්න පොඩ නංගි කතා නේ අරුණ ඔයා දැන් කිව්වේ මෙයා කවුද කියලා මෙයා ලෝයර් කෙනෙක් නෙවෙයි. හෙලෝ. හෙලෝ. ආ කොහොමද? ඔයා මොකද්ද මේ මම මට ඇත්තටම එදා මේ අවුරුද්දකට මේ අවුරුද්ද එකපාරක්වත් ඔය දෙන්නම හම්බුනේ නෑ. ඔව්. එදා මම කිව්වා අයියා මට කතා සල්ලි ටික ගත්තමයි අය හම්බෙන්න ආවේ නෑනේ රකිත. කෝටි 10ක් මෙහෙන් අරගෙන ලක්ෂ 200ක් ලංකාවෙනුත් අරගෙන අද වෙනකන් කිසිම දෙයක් කරලා දුන්නේ නෑ. දැන් ඔයා ඔහොම කියනවා. එතකොට දැන් ඒගොල්ලෝ එයා දැන් මම රකිත කතා කරාමත් චරිත් කතා කරාමත් කියන්නේ දැන් කට්ටිය තුන් දෙනා එකට එකතු වෙලා වැඩේ කරලි ඉවරලා බෙදාගත්ත විදියට තමයි කතා කරන්නේ. නෑ නෑ මම ඒකයි කියන්නේ මට දැන් මං කලින් කතා කරලි ඉවරලා කිව්වා සල්ලි ටික දීලි ඉවරලා මේක ප්‍රශ්නයක් නෑ. ඇත්තටම ප්‍රශ්නයක්. අපෙන් කෝටි 12ක් අරගෙන ඉන්න නම් හම්බ වෙන්නේ නෑ ඉතින්. අද නැතත් හෙට නැතත් අනිවාර්යෙන්ම. අපේ සල්ලි දීලා දැන් අපි ඔයගොල්ලන්ගේ ගාව වඳින්න වෙලා තියෙන්නේ ඉතින්. අද අපේ දවස හොඳ නැති වෙයි, හෙට හොඳ නැති වෙයි. ඒ වුණාට තව අවුරුද්දකින් හරි අපිටත් හරියයි. ඔව් අරගොල්ලන්ගේ ෆෝන් එකටවත් ඒගොල්ලෝ ෆෝන් එකක්වත් ආන්සර් කරන්නේ නෑ. සල්ලි අරන් ගියාම අර බුද්ධික යවනවා බොරුවට. බුද්ධිකව යවනවා මේ හැමදාම විසිට් එකට. දැන් ඔය ඔයත් හිටියනේ එතන අපි මං ඩීල් එක කතා කරගද්දි ඔයත් ළඟ හිටියනේ අයියේ. මං පුතාවත් එක්කන් ඇවිල්ලා මුන් රටේ නැති බොරු ටික කියලා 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 ඔක්කොම කටවල් වල දාන්න ඕනේ මහ ගෙඩි. දේශබන්දු වෙන බං. ආ දේශබන්දු අච්චර දෙනවයි කියලා කිව්වා, ටිරාන් අලස්ත මෙච්චර දෙනවයි කියලා ඉවරලා කිව්වා. මම මෙහෙම ඒක තමයි. මට ඕනම වෙලාවකට මේ මුන්ගෙන් උදව් වැඩකුත් නෑ, ඔකුන් වැඩකුත් නෑ, ඔකුන්ට වැඩිය අපි ජෙනුයින්. ඔයාට පුළුවන් නම් කියලා ඉවරලා නිකන් ප්‍රශ්න ඇති කරගන්න නැතුව ඉන්න කියලා ඉවරලා 150,000ක් අයියට දීලා තියෙනවා. මං කෝටි 12ක් දීලා ඉවරලා මට 150,000ක් අරන් යන්න ඇගේ අමාරුවක් නෑ. ඔයා මෙතන ඇවිල්ලා කිව්වෙත් නෑ, ඔයා මෙතන කිව්වෙත් නෑ, චරිත් ඇවිල්ලා දාපු නළු ටෝක් එක දාලා මෙන්න එළියට ගිහලා ටිරාන් අලස් මහත්තයත් එක්ක කතා කරනවා කියලා ඔයා ඔකට සම්බන්ධ නෑ. ඇත්තම මම දන්නවා. ටිරාන් අලස් මහත්තයත් එක්ක මම දන්නේ නෑ. මම එකක් කිව්වා මේ නංගිට. මේ නංගිලාට ගැරන්ටි දුන්නා මේ හරි ලෝයර් කෙනෙක් ගත්ත සල්ලි. මේ කට්ටිය කිව්වේ මොකද්ද? චරිත් කිව්වේ අපි දේශබන්දු මහත්තයාට කෝල් එකක් කරන් දේශබන්දු මහත්තයාට ලක්ෂ 500යි. ඔව්. මං අයියාට ආයි කෝල් බැක් කරන්න. නෑ නෑ ඉන්නකෝ. දැන් ලෝයර්ස්ලාලා මෙයා දාපු දර්ශනය ටිරාන් අලස් මහත්තයයි එයාගේ අතේ වගේ කතා කරේ. මුන්ව මරනවා, මුන්ව මරනවා, මරලා මං ඔයා බේරලා දෙනවා කියලා කිව්වා. ඔව් ඔව්. මං මේගොල්ලන්ට කතා කරලා ඊට කෝල් බැක් කරන්න. මේ ඔය කට්ටිය මෙහෙමයි පොඩ්ඩක් කතා බහ කරලා මේ ප්‍රශ්න ඉවර කරගන්න. හරි ප්‍රශ්නේ මොකද?.